ඊළඟට මේ කැරට් කැප්සූල් එකක් තියෙනවනේ. මේ අලුත් එකක්. කැරට් අපි කන්නේ සුදු වෙන්න කියලා කියනවා, පැහැපත් වෙන්න කියලා කියනවා නේද? ඔව් තිස්සංක මෙහෙමයි. දැන් අපි දන්නවා අපේ ශරීරයේ ශෛල ප්‍රමාණය දෛනිකව වෙනස් වෙනවා, විනාශ වෙනවා. එතකොට මේ ශෛල විනාශ වෙනවත් එක්කම අපේ විවිධ අහිතකරතා අපේ හම මත ඇති වෙනවා. ෆ්‍රී රැඩිකල්ස් වගේ තත්ත්වයන් ඇති වෙන්නේ ඒ අවස්ථාවල. දැන් එතකොට අපි කොයිතරම් බාහිරෙන් ගුණාත්මක නිෂ්පාදනයක් ආලේප කරත් වැඩක් නෑ. අර දේවල් ශරීරය තුළ වර්ධනය වෙන නිසා ඒ ආලේපනවල ප්‍රතිඵලයක් අපිට ලබා ගන්න බැහැ. ඉතින් අපි ෆ්‍රී රැඩිකල්ස් ආයුර්වේදයේ හැටියට මුක්ත කණ කියලා හඳුන්වනවා. ඉතින් මේ දේවල් ක්‍රමානුකූලව ශරීරයෙන් ඉවත් කරගන්න ඕනේ. එහෙම ඉවත් වෙන්න නම් අපිට අනිවාර්යයෙන්ම ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක් සපයන්න වෙනවා ශරීර අභ්‍යන්තරයෙන්. එතකොට කැරට් කියලා කියන්නේ අපි දන්නවා අපි කැරට් කැප්සූල් එක ගත්තොත් මේක බීටා කැරොටීන්. බීටා කැරොටීන් විශාල වශයෙන් අන්තර්ගතයි. එතකොට බීටා කැරොටීන් කියලා කියන්නේ අපේ හම පැහැපත් කිරීම සම්බන්ධව, හම නිරෝගිමත් කිරීම සම්බන්ධව තියෙන ප්‍රබල ප්‍රතිඔක්සිකාරකය. මේ ප්‍රතිඔක්සිකාරකය ශරීරගත වීම තුළ අපි විටමින් A තමයි බීටා කැරොටීන් අපි ගන්න ආහාරවල තියෙන බීටා කැරොටීන් ශරීරයට අවශෝෂණය වෙන්නේ විටමින් A හැටියට. එතකොට මේ විටමින් A තුලින් බීටා කැරොටීන් වලින් ඒ විටමින් A තුලින් අපේ ශරීරය ඒකාකාරී රන්වන් පැහැයක් විතරක් නෙමෙයි, ඇස් පෙනීම නිරෝගී කරගන්න, ඇස් පෙනීම තව වර්ධනය කරගන්න, ඒත් එක්කම හම ආශ්‍රිත වැඩි විවිධ දිලීර රෝග පාලනය කරගන්න, හමේ තරුණ පෙනුම රැකගන්න කියන ප්‍රයෝජන රැසක් ලබා ගන්න පුළුවන් කැරට් කැප්සූල් එක භාවිතා කිරීම තුළ.